වාසනා දුමින්දරත්න. මට වසර 22ක එක්ස්පීරියන්ස් පළපුරුද්දක් තියෙනවා. මට සෙන්ටැබ් ආයතනය හම්බ වුණේ ජයගමු ශ්‍රී ලංකා ගම්පහ වැඩසටහනේදී. මම එතනදී කතා කරගෙන මේ පිළියන්දල සෙන්ටැබ් ආයතනය ගිහිල්ලා විස්තර කතා කරගත්තා. සෙන්ටැබ් ආයතනය මගින් මට රුමේනියාවල තුර්කියාවල වාහන රිපෙයාර් කරන ආයතනයක ඒ රස්සාව සොයලා දුන්නා. රුමේනියා එම්බසි මේ වීසා එක ලබා ගැනීම සඳහා මම අද මේ එම්බසි ඉන්ටර්විව් එකට සහභාගී වුණා. මගෙන් ප්‍රශ්න 15ක් විතර ඇහුවා. සුහදශීලීව මම මේ ප්‍රශ්න ඇහුවේ. මම ඒ ප්‍රශ්න 15ටම උත්තර දුන්නා. මම ගොඩක් මහන්සි වෙලා මේ ඉන්ටර්විව් එකට සහභාගී වුණේ. මං වගේම අනිත් නංගිලා මල්ලිලාටත් මේ රුමේනියා සිහිනය ජය ගන්න මං හැමෝටම සුබ පතනවා.